මම ගිය අවුරුද්දේ හාල් පිටි වලින් අලුව ටිකක් හැදුවා. ඔයාලට මතක ඇතිනේ. නැත්නම් මේ උඩ තියෙන ලින්ක් එක ක්ලික් කරලා ඔයාලට ඒ වීඩියෝ එක බලා ගන්න පුළුවන්. ඉතින් මම හිතුවා මේ පාර අවුරුද්දට රුලන් අලුව ටිකක් හදන්න. රුලන් අලුව හදා ගන්න ඕනේ දේවල් ටික තමයි මේ තියෙන්නේ. රුලන් ග්‍රෑම් 500යි, ටින්කිරි ග්‍රෑම් 390යි, කජු ග්‍රෑම් 50යි, වතුර ටිකක්, වැනිලා තේ හැඳි එකක්, බටර් ග්‍රෑම් 30ක්, සීනි ග්‍රෑම් 75ක්, කොටාගත්ත කරදමුංගු ටිකක්. ඉස්සෙල්ලාම අපි මේ රුලන් අලුව මිශ්‍රණය හදලා දාගන්න තැටිය මේ විදිහට රුලන් ටිකක් දාලා ලෑස්ති කරලා තියාගන්න ඕනේ. දැන් අපි රුලන් ටික බැද ගන්න ඕනේ. මේ රුලන් ටික ගොඩක් වෙලා බදින්න ඕනේ නැහැ. රුලන් ටිකේ සුවඳ එනකම් පොඩ්ඩක් වෙලා බැදගත්තාම ඇති. බැදගත්තට පස්සේ රුලන් ටික ටිකක් වෙලා නිමෙන්න තියන්න. ඊළඟට ටින්කිරි ටික ලිපේ තියලා ඒකට වතුරයි සීනි දාන්න. වතුර දානකොට ටින්කිරි ටින් එකෙන් 3න් එකක් විතර දාගත්තාම ඇති. දැන් මේ ටින්කිරි ටික ටිකක් ඝන වෙනකන් මද ගින්දරේ කලවම් කරන්න. ටින්කිරි රත් වුණු ගමන් හරි ඉක්මනට අඩිය අල්ලනවා. ඒකින්ද අපි මේක දිගටම හැදි ගන්න ඕනේ. කිරි ටික ඝන වේගෙන එනකොට මේකට කජුයි, කොටාගත්ත කරදමුංගු ටිකයි, වැනිලා ටිකයි දාගන්න. මේ ටික හොඳට කලවම් කරාට පස්සේ බටර් ටිකත් එකතු කරගන්න. බටර් ටික හොඳට ටින්කිරි ටිකත් එක්ක දිය වුණාට පස්සේ බැදගත්ත රුලන් ටික දාන්න. රුලන් ටික හොඳට ටින්කිරි ටිකත් එක්ක කලවම් වෙනකන් විනාඩි 2ක් 3ක් විතර හොඳට කලවම් කරන්න. දැන් මේ අලුව මිශ්‍රණේ ට්‍රේ එකකට දාලා හොඳට පැතලි කරගන්න. පැතලි කරගත්තට පස්සේ අපිට මේක කැමති හැඩයකට කෑලි කපා ගන්න පුළුවන්. ටින්කිරි දාලා හදන මේ රුලන් අලුව එක හරිම රසයි. අවුරුද්දට ඔයාලගේ ගෙදරට එන අයයි, ඔයාලගේ ගෙදර අයයි අනිවාර්යයෙන්ම මේ රුලන් අලුව එකට කැමති වෙයි. ඔයාලා මේ රුලන් අලුව එක හදන තවත් වෙනස් විදිහවල් තියෙනවා නම් එහෙම කමෙන්ට් එකක් දාලා අනිත් අයත් එක්ක ෂෙයා කරන්න. එහෙනම් ඉතින් ආයෙත් දවසක හම් වෙනකන් මගේ channel එක subscribe කරලා bell icon එකත් press කරන්න.